ඔව් ඒක හරි ඒක හරි. ඒක තමයි ඇත්ත. ඒ දුව ඇහුව ප්‍රශ්නයෙන් පස්සේ මට මතක් වුණේ. ළමයි ඔයාලා දන්නවද අපේ ඇතුලේ, ඒ කියන්නේ අපේ මනසේ තියෙන මොකක් හරි ෆීලිං එක එක දෙයක් තියාගෙන ඊට හාත්පසින්ම වෙනස් එක්ස්ප්‍රෙෂන් එකක් අපේ මූණෙන් එළියට දෙන්න පුළුවන් එකම සතා කවුද කියලා. ඒ තමයි ළමයි මනුස්සයා. උදාහරණයක් විදිහට ඔයා මෙහෙම හිතන්නකෝ. ඔයගොල්ලන් ගෙදර බල්ලෙක් ඉන්නවා කියලා හිතන්න. ඔයා ඌට ඉන්න ගමන් ගහනවා පයින්. දුක් පාරක් කියලා ගහනවා පයින්. එතකොට ඔහොම දෙතුන් පාරක් ගහනවා කියලා හිතන්න. බල්ලට මල පැන්නොත් මොකද වෙන්නේ? මොකද කරන්නේ? ඔයාලා එක්ක ඔයාට බුරයි. එහෙම නැත්නම් ඔයාට හපනවනේ ඔයාව නේද? ඔය දේ එකනේ කරන්නේ. ඌට මල පැන්නොත් ඉතින් මල පැන්නා. ඒ වුණාට ඔයා හිතලා බලන්න, ඔයා මාර දුකෙන් ඉන්න වෙලාවක මොකක් හරි දෙයකට ඇතුලෙන් මාර දුකෙන් ඉන්නේ. ඒ වුණාට ඔයාගේ යාළුවෙක් එක්ක ඔයා හොඳට හිනා වෙලා කතා කරනවා, කිසිම දුකක් නෑ. සමහර වෙලාවට ඔයා කා එක්ක හරි මාර කේන්තියෙන් ඉන්නේ ඇතුලෙන්. ඒ වුණාට එයත් එක්කම සමහර වෙලාවට ඔයා හොඳට හිනා වෙලා කිසිම ප්‍රශ්නයක් නෑ, චිල් එකේ කතා කරනවා. අන්න එහෙම කරන්න පුළුවන් එකම සතා කවුද ළමයි? ඒ තමයි මනුස්සයා. හරිද? ඕක පුළුවන් අපිට විතරයි. අර කතාවක් ඔයාලා අහලා තියෙනවද? සිනහවෙන් හෝ කතාවෙන් බෑ. මොකද්ද? මනින්නට මිනිසා. සිනහවෙන් හෝ කතාවෙන් බෑ මනින්නට මිනිසා කියන්නේ ඔන්න ඔය හේතුව නිසා..